ඉතින් guys අපි දැන් මුරුතවලට යන්න හදන්නේ. අපේ තිබිච්ච පාර වෙනස් කරලා මෙතන ලංකඩේකින් එහුවට පස්සේ මේ පාරෙන් ගියොත් කිලෝමීටර් 9.8යි තියෙනවා කිව්වේ. ඉතින් දැන් මේකෙන් යනවා. බයිසිකලෙන් තමයි ඉතින් ඔක්කොම. ඒ නෑ අතෙන්දගේ පදින්න තියෙන්නේ. ඉස්සර කාලේ මිනිස්සුත් බම් බයිසිකල් වලින් ගියේ. පන්සලක් දුරේද? ලස්සන පන්සලක් කවුද නැහැ. ඉස්සරහින් කොල්ල දෙන්නෙකුත් යනවා මං හිතන්නේ උනුත් යන්නේ මේ අපි යන රූට් එකෙන් තමයි. guys අපි මුරුතවලට ආවා. මේ හරියන්නේ වේ නාන්නේ. තව සෙට් එකක් ට්‍රිප් එකක් ඇවිල්ලා තියෙනවා පේනවා. ඒ ට්‍රිප් එකේ ආපු අක්කෝ දෙන්නෙක් එක්ක ෆොටෝ ගහමු. අපි යන නානට යන්න. ඉතින් guys මේ මුරුතවල මෙතන තියෙනවා. හැබැයි නාන පොට් එක මෙතන නෙමෙයි තියෙන්නේ. කිනිපෙට්ටි පාලම මේ පැත්තේ තියෙනවා. මෙන්න මේ පැත්තේ. ඊට පස්සේ අර මේ සෑහෙන දැකලා ඇති YouTube මොකක්ද FB වල එන යනවා. ලස්සන සොරව්වා වතුර වැට ඒකට යන්න මේ පැත්තට හරි අපි යන්න දෙකටම මේ අකා කිව්වා උදේ ට්‍රිප් එකක් අප්‍රේල්ලට එකකට මේක පිළිගන්න හැම බොරු ඉන්නේ මු තනි කාලා ගන්නේ හොඳේ කොහොම හිටියට අරුන් ටික බයිලා නාන්නතු ගියා මු ගහන්න නෑනේ ගැවුවොත් බලමු අපි නාන්න යන්නේ ඉතින් මේ අර සෑහෙන්නම ෆොටෝස් ගහ දාන්නේ පොට් එක තමයි මේක දේන ඇති පට්ටාද පොට් එක අම්මෝ නෑ ජෙබ්‍රයිල් ප්ලෑනෙට් නෑ අපි බලමු අඩෝවේ අද වතුර වැඩි නේද බං මේකේ වැටුවොත් ඉවරයි හොඳේ Yarin වගේ නාන්නේ ආගමන. මේන ඇති පට්ට ලස්සන පොට් එක. මේ පැත්තේ ඒ වගේමයි මේ පැත්තේ. ඊට පස්සේ මෙතන තමයි නාන පොට් එක. ෆොටෝස් ගන්න තමයි අපේ පළමු බලාපොරොත්තුව. එහෙනම් guys අපි යන්න නාන්න.
ඉතින් ගයිස් අපි අතන සොරෝවෙන් නෑවා දැන් අපි යනවා ගිනි පෙට්ටි පාරට. එහෙනම් අපි යමු. ඉතින් ගයිස් අපි ගිනි පෙට්ටි පාරට ආවා. අපිට පේන නැති මෙන්න මේ පැත්ත තමයි ගිනි පෙට්ටි පාර තියෙන්නේ. අපි යමු. ජාසන්නිය හැදෙමු බං අපිට. Iya bro. Guys, tapi apa? Ya. Sahab. Guys. Onggal lagi. Alawwa, wadi. ඉතින් guys අපි මේ තියෙන ගිනි පෙට්ටි පාලම මේකට කියන ගිනි පෙට්ටි පාලම මුරුතේල ඉඳන් වතුරාන් යන ගිනි පෙට්ටි පාලමේ යමු. ඉතින් මම ඔයාලට පේන හැටි මේ විදිහට ඉන්නවා. සහ මේ ඉතින් මම ඉන්නවා මේ විදිහට සහ ඉන්නවා මේ විදිහට. අපි යන්. සහ යන්. ඕකේ උඹට රටාවක් අහුවේවි. ඒ රටාවට උත්සාහ දෙන්න බලයක්. ඊට පස්සේ බලමු දිගටම හුස්ම ගන්න දුව. මේ වැඩි සහනය අම්මට දීලා. යමයි. ඕ. ඒක. අල්ලගෙන බලන්න. මේ විදිහට වයි. Saham bare. Ni war ke mari. Api yang music.
හොඳයි මතියන් මොටේ මොටේ හරි ලස්සනයි අද මේ එම පූරායි මොකක් හරි සීන් එකක් නිසා වතුර වැටෙනවා ඒකෙන් වෙනම ලස්සනක් තව වටයක් යා එතරම් පට්ට ලස්සන පැත්තක් පේන ඇති පට්ටම ලස්සන පැත්තක පට්ටම ලස්සන පොට්ටයක් තමයි මේ තියෙන්නේ මුරුතේල මේ සහායි වේප්දේ පට්ටම ආතුලයක් කියපන් මට මේකේ ඔබලාට පේන්නේ සහන්දිල් හර කරන ආරත්න මේ අවස්ථාවේදී ලොකු අක්කම තැබ්බේකට මුහුණ දීලා වරේ ඉතින් ගයිස් නාලා කියලා ඔක්කොම කාලා බීලා ඔක්කොම ඉවරයි දැන් සහන් ඉන්නවා සහන් මොකද්ද කියන්නේ අපි දෙකරන් හොයන්න එච්චර මේක ගැන මොකක්ද කියන්නේ මෙතෙන්ට එනවා නම් දෙකටම යන්න දෙකටම කියන්නේ අපි කියපු සොරෝව ගාවටත් යන්න සොරෝවනේ ඉර කියන්නේ අන්න ඒකටත් යන්න ඒ වගේම මෙතෙන්ටත් යන්න හැබැයි මම නම් වැඩිපුර කැමති අතෙන්ට සොරෝව ගාවට එතන මේ වෙන මාතලයක් ඒක නෙක්ස්ට් ලෙවල් ආතලයක් වතුර ඔල්වට වැටෙද්දී ඒක වෙන මාතලයක් මෙතන තාතලයක් තියෙනවා මෙතන මේ ඔළුවෙන් වාරා පිට වෙනවා තුවාල අවුල මේ මෙතන තියෙන තුවාල දෙනවා ඒවයි ඩැමේජ් වෙනවා සහනයට අතින් මේ අද්දක තුවාලලා තියෙන්නේ වෙන මාතලයක් ඒකත් දෙකේ මාතලේ ගන්න අපි තව පොට්ටයකින් ඊළඟ වීඩියෝ එකේදී සෙට් වෙමු මේ පැත්තේ තව සුපිරි පොට්ටයක් තියෙනවා බිබුල කියලා එකක් බිබුලක් තියෙනවා අපි ඒකෙන් සෙට් වෙමු